සුබ දවසක් SInhala YouTube channel එකට ආදරයෙන් පිළිගන්නවා. මම අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ ලැප් එකෙන් සිංහල ටයිප් කරන එක ගැන. ඊට වඩා මේක Word එකට PowerPoint ඒ වගේ වලට සිංහල ටයිප් කරන්න ලේසියෙන්ම ඕනම තැනක ටයිප් කරන්න පුළුවන්. ඉතින් අපි යමු වීඩියෝ එකට. ඉතින් මුලින්ම Google එකට ගිහලා ගහ ගන්න ඕනේ helakuru කියලා. ඔය helakuru app එක දාන්න නැත්නම් ඉතින් ෆෝන් එකෙන් තමයි සාමාන්‍යයෙන් කරන්නේ. ඉතින් මම මෙතන helakuru කියලා ගහ ගන්නවා. ඊපස්සේ උඩින් දෙනවා මම ඒක ක්ලික් කරා. ඊපස්සේ ඔයාලට මෙහෙම අද්දි තියෙනවා helakuru keyboard සිංහල voice typing කියලා. ඉතින් ඔයාලට මේකෙන් voice typing කරන්න පුළුවන්. ඒකයි ඔයාලට තියෙන පහසුව ගොඩක්. ඉතින් ඔයාලට type කර කර අමාරුවෙන් ඉන්න ඕනේ. මම දැන් නිකන් ඔයාලට voice එකක් කරලා පෙන්නන්නම්. මම screen record දාලා තියෙන ඉඳයිද කියලා නම් දන්නේ නැහැ. සුබ දවසක්. ඔයා දැක්ක දැන් තියෙනවා වැදිලා සුබ දවසක් කියලා. ඔයාට ඉතින් මෙතන voice typing කරන්න නැතුව English උනත් ගහන්න පුළුවන්. ඒ කියන්නේ සුබ දවසක් කියලා ඔයාට type කරලා උනත් ගන්න පුළුවන්. ඒකත් වල ලොකු පහසුවක්. මේ වගේ ඔයාට ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මේක අරගෙන copy කරන්න පුළුවන්. නැත්තම් මෙතන ඔයාලා යටත් තියෙනවා copy කියලා. ඉතින් ඔයාලා ඒකට අරගෙන මම මේ වගේ word page එකක් අරගෙන ඔයාලට paste කරලා වෙන්නන්න. ඊට පස්සේ ඔයාලට පේනවා මෙතන හොඳට වැදලා තියෙනවා. අනිත් එක මේක ඒකේ ගහන ඒවා ගොඩක් තැන්වල වදිනවත් එක්ක සමහරක් ඒවා තියෙනවා නිකන් ඉංග්‍රීසි අකුරු වගේ වදිනවා. ඉතින් මේක එහෙම වෙන්නේ නැහැ. ඉතින් මම ඔයාලට දැන් සාමාන්‍යයෙන් Photoshop වගේ එකක නම් අමාරුයි සිංහල type කරන්න ගියාම. සාමාන්‍ය විජේසේකර keyboard එක වගේ තමයි අරන් ඉන්න ඕනේ. ඔයාලා නිකන් Photoshop එක නම් font සිංහල font එකක් download කරාම ඇති. ඊට ඔයාලා නිකන් මෙතනට paste කරන්න විතරයි තියෙන්නේ. ඔයා දැක්ක හොඳට එනවා අකුරු ටික ගන්නට. ඉතින් ඔයාලා මේකෙන් ගොඩක් දේවල් කරගන්න පුළුවන්. ඉතින් මේක ගොඩක් වාසි. ඉතින් ඔයාලා මෙහෙම හරි ලේසියෙන් ඔයාට ඉතින් type කරගන්න පුළුවන්. ඔයා දැක්ක ඇති හොඳට වැදලා තියෙනවා. ඔයාට ඉතින් දිග වාක්‍යයක් උනත් කියලා අන්තික මේක type කරන්න තියෙනද ගොඩක් ලේසි ඔයාට. ඉතින් මේකයි මගේ වීඩියෝ එක. මේක ලොකු වීඩියෝ එකක් නෙමෙයි. අපි subscribe කරන්න. අමතක නොකර යාළුවන්ට බලන්න share කරන්න, like කරන්න, comment කරන්න. අපි ආයෙත් හම්බෙමු.